සාදරයෙන් පිළිගන්නවා Heart TV Brothers Kitchen එකට ඔබ. අද අපි ඔයාලට කියලා දෙනවා ගෙදර ඉතුරු වෙන පාන් වලින් ඉතාමත් රසවත්ව පාන් පුඩින් එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් මේ පාන් පුඩින් එක පාන් වලින් හැදුවා කියලා හිතා ගන්නවත් බැරි විදිහට හදා ගන්න ආකාරය අද අපි ඔයාලට කියලා දෙනවා. මුලින්ම මම ලිපේ තියන්න පුළුවන් භාජනයක් අරගෙන ඒකට කිරිපිටි තේ හැඳි 9ක් එකතු කරගන්නවා. ඒකට වතුර අඬු කෝප්ප 3ක් එකතු කරගන්න. ඊළඟට ලිප ඔන් කරගෙන කිරි එක රත් වෙන තෙක් ලිපේ තියාගන්න. කිරි එක අතර දැනෙන ගානට රත් වෙලා තියෙන්නේ. මේ ගානට රත් වෙනකොට මම ගෑස් එක ඔෆ් කරනවා. ඊළඟට රත් කරගත්ත කිරි එකට සීනි මේස හැඳි 4ක් එකතු කරගන්න. සීනි රසය අනුව එකතු කරගන්න පුළුවන්. ඊළඟට සීනි ටික දිය වෙන තෙක් හොඳට කලවම් කරගන්න. ඒ විදිහට සීනි ටික හොඳට දිය කරගන්න. ඊළඟට දවසක් පරණ පාන් ගෙඩි භාගයක් අරගෙන ඒකේ මදේ කොටස් ටික මෙන්න මේ විදිහට ගලවලා එකතු කරගන්න. අපේ මේ පාන් පුඩින් රෙසිපි එකට පාන් වාටි භාවිතා කරන්නේ නැහැ. ඒ හින්දා පාන් වාටි ගන්න එපා. පාන් වාටි දාලා කරන රෙසිපි එකක් මම ඉදිරියට කරන්නම්. ඒකේ වීඩියෝ එකක් දාලා තියන්නම්. ඊළඟට පාන් ටික මෙන්න මේ විදිහට තුනී කරගන්න. එතකොට මේ කිරි පාන් වලට උරා ගන්න ලේසි වෙනවා. මේ විදිහට ටිකක් අද කරගෙන විනාඩි 10ක් පාන් ටික පොඟව ගන්න. මේ වෙලාවේදී කිරි වල රස්නේ තියුණොතින් පාන් ටික පොඟව ගන්න ලේසි. ඒ විදිහට අද කරගෙන මම මේ පාන් ටික විනාඩි 10ක් පොඟව ගන්නවා. ඊළඟට බිත්තර 4ක් මේ විදිහට කඩලා එකතු කරගන්න. මෙතනදී ලොකු බිත්තර නම් බිත්තර 4ක් ගැටලුවක් නැහැ. පොඩි බිත්තර නම් බිත්තර 5ක් වගේ ගන්න. ඊළඟට බිත්තර ටික මේ වගේ ගෑරුප්පුවක් හරි හැන්දක් හරි භාවිතා කරලා හොඳට ගහ ගන්න. හොඳ බිත්තර පහසුවෙන් තෝරගන්නේ කොහොමද කියලා මම වීඩියෝ එකක් කරලා තියෙනවා කලින්. ඒක බලන්න. ඊළඟට දෙහි ගෙඩියක් අරගෙන ග්‍රේටරේ චීස් ග්‍රේට් කරන පැත්තෙන් මෙන්න මේ විදිහට දෙහි ලෙල්ල ග්‍රේට් කරගන්න. දෙහි ලෙල්ල ග්‍රේට් කරනකොට දෙහි ලෙල්ලේ සුදු පාට හරිය තියෙනවනේ. ඒ ටික ග්‍රේට් කරගන්න එපා. එතකොට තිත්ත රස එනවා. ඔයාලට ග්‍රේටරයක් හොයාගන්න බැරි නම් කොළ පාට කොටස් ටික හැමීට පිහියකින් චූටියට කපා ගන්න. කටට අහු වෙන ගානට ගන්න එපා. මේ තියෙන්නේ විනාඩි 10ක් පොඟවත්ත පාන්. ඒකට වැනිලා තේ හැඳි භාගයක් එකතු කරගන්න. එනසල් කරල් දෙකක ඇට කබලේ බැදලා කුඩු කරගෙන එකතු කරගන්න. දැන් හොඳට මේ ටික මිශ්‍ර කරගන්න. එනසල් වෙනුවට ස්පයිස් පවුඩර් ටිකක් එකතු කරගන්නත් පුළුවන්. ස්පයිස් පවුඩර් හදන හැටි වීඩියෝ එකේ මම ලින්ක් එක දාලා තියන්නම්. ඒක බලන්න. ඊළඟට ගහගත්ත බිත්තර ටික එකතු කරගන්න. බිත්තර එකතු කරගෙන හොඳට බීට් කරගන්න. මෙතෙන්දී හැන්දක් වෙනුවට ඔයාට පුළුවන් බ්ලෙන්ඩර් එක හරි එහෙම නැත්නම් කේක් බීටර් එක හරි භාවිතා කරන්න. ඒක කිසිම ගැටලුවක් නැහැ. මේ ගානට බීට් කරගත්තම හොඳටම ඇති. ඊළඟට මේ පාන් පුඩින් එක බේක් කරගන්න සීනි ටික කරමල් කරගන්න ඕන වෙනවා. ඒකට මම ග්‍රෑම් 750 කේක් තැටියක් අරන් තියෙනවා. ඔයාට මේ පුඩින් එක ටිකක් උසට ඕන නම් ග්‍රෑම් 500ක කේක් තැටියක් ගත්තා නම් හරි. ඒ කේක් තැටියට සීනි මේස හැඳි 3-4ක් දාගන්න. සීනි වැඩි වුණාට ගැටලුවක් නැහැ. ලිප ඔන් කරගෙන සීනි ටික මෙන්න මේ විදිහට කර වෙන්න දෙන්න. සීනි ටික මෙන්න මේ වගේ golden brown පාටට එනකොට හොඳට කැරමල් වෙලා තියෙන්නේ. තව ටිකක් වැඩියෙන් කැරමල් කරගන්නත් පුළුවන්. පාට තදට අවශ්‍ය වෙනවා නම්. ගොඩක් කර ගන්න එපා. ඒතකොට තිත්ත රසයි. දැන් මේ කැරමල් එක තැටිය පුරා මේ විදිහට විසිරව ගන්න. දැන් මේ කැරමල් එක තැටිය පුරා මේ විදිහට විසිරවගෙන හොඳින් නිවා ගන්න. කැරමල් එක හොඳට නිවුණට පස්සේ මේ විදිහට මාගරින් හරි බටර් හරි තැටියේ වටේ දාරවල ගා ගන්න. දැන් කැරමල් එක හොඳට නිවිලා තියෙන්නේ. ඒ වගේම හයි වෙලා තියෙන්නේ. ඔක්කොම වැඩ ටික ඉවරුණාට පස්සේ අපි හදාගත්ත පාන් පොඩි මිශ්‍රණයට මිලිග්‍රෑම් 20ක් විතර එකතු කරගන්න. ග්‍රේට් කරගත්ත දෙහි ලෙලි වලිනුත් ටිකක් එකතු කරගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න. දැන් මේ ටික හොඳට කලවම් කරගෙන අපි කලින් කැරමල් කරගත්ත තැටියට පුඩින් මිශ්‍රණය එකතු කරගන්න. පුඩින් මිශ්‍රණය සමාන්තරව තුනී කරගන්න. මේකට මේ හැන්දක් හරි එහෙම නැත්නම් ස්ක්‍රේපර් එකක් ස්පැචියුල එකක් වගේ භාවිතා කරන්න පුළුවන්. ඊළඟට අපි ග්‍රේට් කරගත්ත දෙහි ලෙලි වලින් ඉතුරු ටික මම උඩින් තනින් දා ගන්නවා. වැඩි දාන්න එපා. එතකොට තිත්ත රහ එනවා. එක ළඟට වැඩිච්ච දෙහි ලෙලි මේ විදිහට ගෑරුප්පකින් ඈඩ් කරන්න. තව මිදි ටිකක් මේ විදිහට උඩින් ඉහා ගන්න. කැමති නම් මේ වෙලාවේදී කජු එකතු කරගන්නත් පුළුවන්. දැන් මේ පුඩින් එක සෙල්සියස් අංශක 150 උෂ්ණත්වයේ විනාඩි 45ක් බේක් කරගන්න. මේ පුඩින් එක බේක් වෙන්න ගතවන කාලය සහ උෂ්ණත්වය අවන් එකකින් අවන් එකට වෙනස් වෙන්න පුළුවන්. ඒක අත්දැකීම අනුව තීරණය කරන්න. විනාඩි 40 පැනනට පස්සේ ගෑරුප්පුවකින් හරි හැඳිමිටකින් හරි මේ විදිහට ඇනලා බලන්න. එතකොට මොනවත් ගෑවෙන්නේ නැහැ කියලා කියන්නේ පුඩින් එක හොඳට බේක් වෙලා.
එතකොට ඔයාලට පුළුවන් oven එක off කරන්න. oven එක off කරලා පුඩින් එක හොඳටම නිවෙන්න තියාගන්න. පුඩින් එක හොඳටම නිවුණාට පස්සේ ෆ්‍රිජ් එකේ පැයක් විතර තියාගන්න. මේ තියෙන්නේ මේ විදිහට ෆ්‍රිජ් එකේ පැයක් තියාගත්ත අපේ පුඩින් එක. ඊළඟට ඔයාලට මේසෙට යවන්න අවශ්‍යයි නම් මෙන්න මේ විදිහට පුඩින් තැටියේ වටේ දාරය මේ විදිහට කපා ගන්න. ඊළඟට මේ වගේ ලෑල්ලක් භාවිතා කරලා අනිත් පැත්ත හරව ගන්න. මේකට ඔයාලට ලෑල්ලක් වෙනුවට හොඳ ප්ලේට් එකක් උනත් භාවිතා කරන්න පුළුවන්. මේක ඔයාලට කැමති හැඩයකට කැමති ප්‍රමාණයකට කපා ගන්න පුළුවන්. අඟල් එකමාරයි දෙක ප්‍රමාණයේ කොටු කෑලි 20ක් කපා ගන්න පුළුවන් මේ ප්‍රමාණයේ තැටියකින්. ඉතින් ඔයත් මේ විදිහට පාන් පුඩින් හදලා බලන්න. මේ විදිහට පාන් පුඩින් හදලා රස කොහොමද කියන එක අපිටත් කියන්න. මොනවා හරි ගැටලුවක් තියෙනම් අපිට කමෙන්ට් කරන්න. අපි ඉක්මනට උත්තර දෙන්නම්. මේ වීඩියෝ එක හොඳ නම් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. අපේ Heart TV YouTube channel එක subscribe කරන්න. Heart TV අපේ Facebook page එක, Instagram page එක, TikTok page එක follow කරන්න කියලාත් මතක් කරනවා. ඔයා හදන පාන් පුඩින් එකේ ෆොටෝ එකක් අපේ Facebook page එකේ post කරන්න කියලාත් මතක් කරනවා. ඔයාට දැනගන්න අවශ්‍ය අලුත් රෙසිපි, ඔයා දන්න අලුත් රෙසිපි තියෙනවා නම් ඒකත් අපිට කමෙන්ට් කරන්න. අපි ඒ රෙසිපි ඉක්මනින් වීඩියෝ එකක් විදිහට කරන්න බලාපොරොත්තු වෙනවා. Heart TV Brothers Kitchen තුලින් ලබන සතියේත් මේ වගේ රසවත් වෙනස් විදිහේ අලුත් රෙසිපි එකකින් නැවතත් හම්බෙමු.